Cooking with Life අපේ YouTube channel එකට ඔයාලා හැම කෙනෙක්ම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි රසවත් වීඩියෝ එකක් තමයි ඔයාලට අරගෙන ඉන්නේ. එකම ගස් ලැබු ගෙඩියෙන් රසවත් බීමක් සහ අයිස් පොප්සිකල් එකක් ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා. මේක මම ගොඩාක් සරල විදිහට තමයි ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදර පැපොල් තියෙන වෙලාවක පපතේ යන්නේ නැති විදිහට මෙන්න මේ විදිහට සකස් කරගෙන ආහාරයට ගන්න. ඉතින් අපි මුලින්ම පාවිච්චිට ගන්න ගස් ලැබු ගෙඩියේ ඇට ටික මෙන්න මේ විදිහට අපි ඉවත් කර ගන්නවා. දැන් අපි ගස් ලැබු මද ටික මෙන්න මේ විදිහට කුඩා කැබලි වලට කපා ගන්නවා. එකම මිශ්‍රණයකින් තමයි මම අයිස් පොප්සිකල් සහ බීම් එක හදාගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට බ්ලෙන්ඩර් ජාර් එකට මම කපාගත්තු ගස් ලැබු ටික එකතු කරගෙන සීනි එකතු කර ගන්නවා. සීනි එකතු කරගද්දි මට නිශ්චිත ප්‍රමාණයක් කියන්න අපහසුයි. මොකද ඔයාලා ගන්න ගස් ලැබු එකේ රස වෙනස් වෙන්න පුළුවන්. ගොඩාක් පැණි රස ගස් ලැබු තියෙන්නත් පුළුවන්. ඔයාලගේ රස පදමට ඔයාලට පුළුවන් මෙතනදී සීනි එකතු කරගන්න. ලුණු ඊටාම පොඩි ප්‍රමාණයකුත් එකතු කරගන්න. ඒ වගේම ගස් ලැබු කියන්නේ දියර වැඩි පළතුරක්. ඒක නිසා වතුර ඊටාම අඩු ප්‍රමාණයක් දාලා මේ විදිහට බ්ලෙන්ඩ් කර ගන්නවා. මේක ටිකක් ඝන මිශ්‍රණයක් විදිහට තමයි එන්නේ. ඔයාලට මේ වෙලාවේදී උකු කිරි උනත් එකතු කරන්න පුළුවන්. එකම මිශ්‍රණයෙන් තමයි මේ අයිස් පොප්සිකල් සහ බීම හදාගන්නේ. මුලින්ම අපි අයිස් පොප්සිකල් එක හදාගමු. ඉතින් ඔයාලටත් මෙන්න මේ විදිහට අයිස් පොප්සිකල් මෝල්ඩ් මිලදී ගන්න පුළුවන් වෙළඳ පොලේ. එහෙම නැත්නම් ඔයාලට ගෙදර තියෙන භාජනයකට උනත් මේ ටික දාලා සෙට් කරගන්න පුළුවන්. එහෙම හදාගත්තු අයිස් පොප්සිකල් ටික ශීතකරණයේ අධිශීතකරණ කොටසේ මම තියාගන්නවා. මේක පැය 3-4ක් තියාගත්තාම හොඳින් සෙට් වෙනවා. දැන් අපි බලමු ඉතුරු කොටසෙන් රසවත් බීම් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතුරු කොටසට මම අයිස් කැට තමයි එකතු කරගන්නේ. මොකද අයිස් කැට බ්ලෙන්ඩ් වෙලා එනකොට මේ පළතුරු ජූස් එකත් එක්ක හරිම රසයි. වතුරත් මම පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඕනෑම පළතුරු බීමක් හොඳ කූල් එකට සහ පැණි රස ලුණු ගානට තිබුණොත් තමයි රස වෙන්නේ. මේ වෙලාවේදී ඔයාලට බලලා සීනි ලුණු එකතු කරගන්න පුළුවන්. දැන් ඔයාලට මේ පේන්නේ අපි මේ විදිහට හදාගත්තු අපේ රසවත් පපාය ජූස් එක. ඉතින් ඔයාටත් පුළුවන් ගෙදරදිම මේ විදිහට රසවත් විදිහට හදාගන්න. අයිස් පොප්සිකල් ටික ශීතකරණයේ පැය 3-4ක් හොඳින් සෙට් කරගෙන තමයි අපි දැන් අරගෙන ඇවිල්ලා තියෙන්නේ. සාමාන්‍ය වතුර භාජනයකට දාගන්නවා. වතුර එකේ විනාඩියක් දෙකක් තියෙනකොට අපිට මේක පහසුවෙන් ඉවත් කරගන්න පුළුවන්. ඔයාලට මේ පේන්නේ අපි පැපොල් වලින් හදාගත්ත අපේ අයිස් පොප්සිකල් එක. මේක හරිම රසයි. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදර පැපොල් තියෙන වෙලාවක පපතේ යන්නේ නැති විදිහට මෙන්න මේ විදිහට අයිස් පොප්සිකල් විදිහට බීම විදිහට සකස් කරගෙන ආහාරයට ගන්න. ඉතින් අපේ මේ වීඩියෝ එක බලපු ඔයාට ගොඩාක් ස්තුතියි. තවත් මෙවැනි රසවත් වීඩියෝ එකක් අරගෙන අපි ඉක්මනටම එන්නම්.